Welcome to Ipal channel. කෝට් එකක් ආපු අයිටම් එකක් ගොඩක් තැන්වල ෂෙයා කරලා තිබ්බා මට එවලා තිබ්බා. ඉතින් මේකට වීඩියෝ එකක් කරන එක ඇත්තටම හොඳයි. ගොඩක් කට්ටිය අහලත් කියලා තිබ්බ එක. ඉතින් මේ වගේ අයිටම් එකක් තියෙනවා නම් කරන්න යන්න එපා. වීඩ් ස්ක්‍රේප් එකක්. ලොකු වීඩියෝ එකක් නෙමෙයි බොහොම සුළු වීඩියෝ. හැබැයි ඉන්ෆර්මේෂන් එක ගොඩක් වයිටල් වෙයි. මොකද ගොඩක් කට්ටිය ඇවිල්ලා තිනවා මට ලංකාවේ සෙල්ලස් වල නෙමෙයි හැමකටම ඇති. මොකද ඒකේ බිහේවියර් එකක් තියෙන්නේ කෝට් කවුරු හරි කෙනෙක් දැක්කම ඒකේ රයිට්ෆුල් ඕන කෙනෙක් ඒක තියෙන ඔක්කොම ලටම යවනවා. ඉතින් මෙච්චර කාලයක් කරගෙන ගිය කෙනෙක්ට උනත් එන්න පුළුවන්. ඉතින් මේ වගේ දේවල් තියෙනවනේ එවන්න awareness එක තමයි build up කරන්නේ ephelponline@gmail.com කියන email address එක mention කරලා තියෙනවා. ඒකට එවන්න. එතකොට මේවා හොයාගන්න ලේසි. මම කෙලින්ම item එක පෙන්නන මෙන්න මේක item එක මේකට ඒකයි කිව්වේ ගොඩක් කටට ඇවිල්ලා තියෙනවා කියලා මේක බලනවා නම් අනිවාර්යයෙන්ම ඔයාටත් ඇවිල්ලා ඇති එන්න පුළුවන්. ඇවිල්ලා ඇති නෙමෙයි. එහෙම එන්න එපා කියලා ප්‍රාර්ථනා කරනවා. කවුරු ලිස්ට් කරලා තියෙනවනේ ඒක immediately remove කරගන්න. කෝට් එකක් ඇවිල්ලා තියෙනවා නම් ඒගොල්ලන් කතා කරන්න කොහොමද මේක මේව කරගන්න කියලා කෝට් ගැන වෙනම playlist එකක් තියෙනවා. ඒ playlist එක බැලුවොත් ඔක්කොම information ටික ලබා ගන්න හැකියාව ලැබෙයි. කොහොමද ඒගොල්ලන් approach කරන්නේත් කියලා. මෙන්න මේක තමයි item එක. ඉතින් list කරන්න යන්න එපා. list කරලා තියෙනවා අයින් කරගන්න. ඒක තමයි අකට හුරු නුනටත් හුරු වෙන්නේ. Don't try this list එකටත් දාගන්න. Good luck, think wisely, don't work hard, work smart, happy selling. Please subscribe my channel. අපේ channel එක ඉපල් hub එකත් subscribe කරන්න. යක්ෂකයා channel එක දෙන යක්ෂයා group එක තියෙනවා. මේ හැම එකටම එකතු වෙලා දරුවෝ වරිදිට අපිට join. And all the very best. Bring more to Sri Lanka. Happy selling.